ආයිබෝවන් RNK Kitchen YouTube නාලිකාවට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට අරගෙන ආවේ හරිම ඉක්මනට කෙටි වෙලාවක් තුල හදාගන්න පුළුවන් egg sandwich එකක්. අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා. මම මෙතන පාන් පෙති 6ක් අරගෙන තියෙනවා. මම pan එකක් ටිකේ තියාගෙන ඒකට බටර් තේ හැන්දක් එකතු කරගෙන ඒක මෙලෙක් වෙනකන් තියනවා. ඊට පස්සේ මේකට අපි පාන් පෙති ටික එකතු කරගන්න ඕනේ. එක පැත්තක් කර වුණාට පස්සේ මේක ඊට පස්සේ ආයෙ නැවතත් අනිත් පැත්ත දාගන්න. මේ ආකාරයට රන්වන් පාට වෙනකම් මේක දෙපැත්ත දාලා හදා ගන්න ඕනේ. අපි දැන් ඔක්කොම පාන් ටික ඒ වගේ කරගමු. මම ඊට පස්සේ ආයෙ pan එකක් ටිකේ තියාගෙන ඒකට බටර් තේ හැන්දක් එකතු කරගෙන ඒකේ රත් වුණාට පස්සේ ඒකට මම එකතු කරගන්නවා හීනියට කපාගත්ත රට ලුණු ගෙඩියක්, තක්කාලි ගෙඩි භාගයක්, අම්මිරිස් කරල් දෙක තුනක් මේ ටික එකතු කරගෙන මේක හොඳට කවලම් කරගන්නවා. ඒක පොඩ්ඩක් රන්වන් පාට වෙනකොට මම ඒකට මස්කරි 3-5 හැඳි භාගයකුයි, කෑලි මිරිස් හැන්දකුයි, ගම්මිරිස් හැඳි කාලකුයි, රස අනුව ලුණුයි එකතු කරගෙන මේක කවලම් කරගන්නවා. ඒ ටික හොඳට බෙදීගෙන එනකොට මේකට බිත්තරයක් එකතු කරගන්නවා. මම එක බිත්තරයයි එකතු කරගන්නේ. ඊට පස්සේ බිත්තරය එකතු කරගෙන මේ ආකාරයට හොඳට කවලම් කරගන්න ඕනේ. ඊට පස්සේ මේකට ග්‍රේටර් කරගත්ත කැරට් අලයක්, හීනියට කපාගත්ත ලීක්ස් ටික එකතු කරගෙන නැවතත් මේක හොඳට කවලම් කරගන්නවා. ඊට පස්සේ මම ලිප ඕෆ් කරගෙන මේකට සෝස් මේස හැඳි එකක විතර ප්‍රමාණයක් එකතු කරගෙන නැවතත් හොඳට කවලම් කරගන්නවා. දැන් මගේ පේස්ට්‍රි එක සූදානම්. මම දැන් පාන් පෙත්තකට මේ විදියට තියා ගන්නවා. මේ පේස්ට්‍රිය හොඳට පුරව ගන්නවා. ඊට පස්සේ අනිත් පැත්තෙන් වහලා මේක කැමති හැඩයකට ඔයාලට කපා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත egg sandwich එක. මේක හරිම රසයි. වෙනස් රසක් ඇත්තටම තියෙන්නේ. ඔයාලත් මේක හදලා බලන්න. හරිම ඉක්මනට ලේසියෙන් හදාගන්න පුළුවන්. වැඩි වෙලාවක් යන්නෙත් නැහැ. මට නම් විනාඩි 5කටත් අඩු සුළු කාලයක් තමයි මේක හදාගන්න ගියේ. ඉතින් ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරලා ෂෙයා කරන්න. ඒ වගේම මාව සබ්ස්ක්‍රයිබ් කරලා ඒ ළඟම තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. ඉතින් තවත් අලුත් දවසක මේ වගේ අලුත් කෑම රෙසිපි එකක්, වෙනස් විදිහේ කෑම රෙසිපි එකක් අරගෙන ඔයාලව හම්බ වෙන්න ඉක්මනටම මම එන්න. ඔයාලට සුබ දවසක්.